මෙම සර්පයින් මා විසින් හසුරවනු ලබන්නේ මනා දැනුමක් හා පළපුරුද්දක් ඇතිවය. මෙම වීඩියෝ නර්බන ඔබ විසින් නිසි දැනුමක් නැතිව මෙවැනි දෑ අත්හදා බැලීමෙන් වළකින ලෙස කාරුණිකව දන්වා සිටිමි. දෙන්නේ කිනාද නැහැ එකේ නැහැ Ini, Mau kita ngomong, mau halit tinggal pulau, mau maafin lu lagi satu. Oh ne. Oh, abe maafin lu lagi satu. Kita sih mau kayak lu agaknya. Iku lu suruh bisa sarpi pun. Oh ne. Naik main ini di ti. Oh wow. Aku naya lagi ini mata suwet mata lagi. Hah. Udah keluar kita di ti. Oh tinggal loku iki. Ya pasti beda naya ini deh. Nah beda naya. Iku mana? Penumati ena sarpe. Oh. Elisa bhavi itu ena honda. Nah, api kalau pada kali ini, oh,
Then bag ekak ringa gattara mokada? Ohoma tiyanne yanna bae ne. Embale yogudu. Jaket galawan dulu na, sempurna me, empolnya gue dulu na, ya kan? Jam balan deh me agi me. Ara, pita sama ani takin dinda sarpe entar ada kak, penuh aye? Oh, nasana ya. Oh, elis tuh bahaya badi. Oh. Kita gue dakkal ada hitena dengar, suatu sarpe ini sah honda ikir. Ya wan datu baik lagi me. Nae nae, bangki bu, itu ya na mio galawan itu. Oh, ini kita bangki kaya di. Oh, ini kita mah dengar. Me agi me na serva me kita mah. Ini sah tamai wati ini gue dakkal, tak ke inno na. Tapi tinggal rekening, gimana? Atulnya, gimana? Gimana? Apa yang noten wat kau menosali kiri mat kau mungkin pagi tapi tuh sama gasi kiri mat keran. Ini bisa orang yang sarpe. Naik kwinde pulang, pulang kwinde pulang. Orang yang sarpe gasi kiri mat keran ini satata haniya kuno paman. Netang kanne. Dan balan tuh mami satata alangi kaya kira mata panelnya villa hima kanne. Dan mami ating alangi ini kota orang istilah mereka gasi kiri mat keran pulang. Mami kakul hapa kanne pulang. Ita terdah ting ogollo hima inno ada kini kota ogollo pasti panelnya kini villa kanne pulang. Oh, leh. Tuh hima keranne terus sarpe oke nene mami udak. Berarti mitya matai sama aja kata ya lagi. Mewa ke satu bisa itu mai. Hebat ini karena meala haraha udak berarti mata gak ada sama aja kata ya lagi. Jadi panen kita bilang kan awak kini nawa bahag itu kehal atarin hundan yang kini nawa gahuat tekapar kehal malam oh itu pasnya marilla waladan hundan ya pucchan loh nek ya lagi nawa nih. Oh ini berarti dewan kita nih tekapar sudu nai hundan yang kini nawa kalu nai hundan yang kini nawa ini kakne. Sudu part ho kalu part dengan apa yang terjadi nona kalu part aye talalu aye sudu aye ni, jadi ek aye sama samaan ni sebab apa? Warna macam ni? Ya, pilih tu naik naik. Pilih satu, pilih satu. Jadi warna macam tu satu, kan warna baru ke ek kalu part pilih tu nama. Ek sama sebab apa dah? Apa itu? Ini anu sudu satu honda ini kalu satu naraka ini apa ni? Ini kerana kan tu? Ya, apa? Yang ni jauh. Petanu aye. Ini kalu part ho sudu part ek beda agama ini, hema satu ekmu parasar pada di tulis jiwa tenor. Itu kalo tamai aja, parasar sama tulis tetapi kini di rekin. Dan malah niya itu pun bisa aku lopong watvela, ini asal dia balon. Itu niya netang itu balon itu ikutne. Ini sarpu kaya ni asal parasar pada di tulis jiwa tenor mana satu kota asya, ini asal itu ni bisa satu bisa esai. Dan niya
ගැරන්ඩියකින් කරන්න බැරි කාර්යභාරය මෙයා කරනවා. එහේ විශේෂයෙන්ම මොකද ගැරන්ඩියට එහේ ගැරන්ඩියා කියන්නේ උරංගෙක් තමයි සර්පයෙක්. නමුත් එයාට හැකියාව තියෙන මීයෝ ගෙම්බු වගේ සත්තු පාලනය කරන්න. ඔව්. එතකොට මෙයා හැබැයි මෙයාට හැකියාව තියෙනවා වෙනත් ඕනම සර්පයන්ව පාලනය කරන්න. ගැරන්ඩි මීයෝ විතරක් නෙවෙයි. හා හා. දැන් හිතන්න පොලොංගුන්ගේ ගහණිය වැඩි කියලා. ඔව්. ඉතින් පොලොංගුත් මෙයා ගිල දානවා. ආ. ඔව්. නයි දැන් විශාල ප්‍රමාණයේ නාගයෙකුට පුළුවන් එයාගේම වර්ගයාගේ පැටව ගිල දාන්න. ඒ විතරක් නෙවෙයි ඕනම සර්ප විශේෂයක් ගිල දාන්න පුළුවන්. දැන් මෙයාට පුළුවන් ගැරන්ඩියක් ගිල දාන්න. හ්ම් හ්ම්. මෙයාගේ ශරීර ප්‍රමාණයටත් වඩා විශාල ගැරන්ඩියක් ගිල දාන්න පුළුවන්. තලගොයෙක් ගිල දාන්න පුළුවන්. හ්ම් හ්ම්. ඉතින් මේ හැකියාව මේ නාගයෙකුට පමණයි තියෙන්නේ. හ්ම්. දැන් ගැරන්ඩියෙකුට තලගොයෙක් ගිල දැමීමවත් වෙනත් සර්පෙක් ගිල දැමීමවත් එහෙම හැකියාවක් නැහැ. හ්ම්. ඉතින් ඒකයි මම කියන්නේ විශ සහිත මේ නාගයෝන්ගේ වටිනාකම කියන්නේ අනිත් පහළ ඉන්න සියලුම ප්‍රජාව පාලනය කරනවා අනවශ්‍ය විදිහට ගහණේ වර්ධනය වෙන එක පාලනය කරනවා. ඉතින් ඒක තමයි පරිසර සමතුලිතතාවය කියන්නේ. ඉතින් දැන් මෙයාගේ කාර්ය අපිට කරන්න බෑනේ. අපිට ගැරන්ඩි කියන දාන්න බෑ. ඔව් නේද? ඉතින් ඒ නිසා මම කියන්නේ මේ වගේ සත්තු මරන්න එපා කියලා හැම වෙලෙම යෝජනා කරන්නේ. මම තක්කලා හැම වෙලෙම මම ඔයාලා හරි මාමට ගත්තේ කාරි කියන්නේ. මේගොල්ලෝ දැන් ඇත්තටම මම දැන් හිටපු සත්තු ටික ඔක්කොම නිදහස් කරා. දැන් ආයෙමත් ඊළඟ පොය දවසට තමයි නිදහස් වෙන්නේ. අතකම් මේ පොයිදින්නේ එතකන් ගෙදර තියා ගන්නවා. ඉතින් දැන් වෙන යවන්න තැනක් නැහැනේ. හැමතැනම ගෙවල් දොරවල් හදලා තියෙන නිසා මේ වගේ සතෙක් අහපව සාමාන්‍ය පරිසරයට නිදහස් කරනකොට ගැටලුව. ඔව්. ඉතින් ඒ නිසා ඒ සතාව ළඟ තියාගෙන ආහාර ටික දීලා තමයි ඒගොල්ලන්ට ජීවත් වෙන්න පුළුවන් ඉඩකට තියෙන තැනකට නිදහස් කරන්න වෙන්නේ. එහෙම නැත්නම් මේ සතාව මෙතනින් අල්ලගෙන ගින් තවත් තැනකට නිදහස් කරොත් එහෙම අපි තු මෙහෙම දැන් එහෙම නිදහස් කරනවා නම් ඇත්තටම කාගේ හරි වත්තකට නිදාන්න වෙන්නේ. එයා දැක්කොත් එහෙම ණය කෙනක් දානවා මොකද වෙන්නේ? මට ගුටි පැට තමයි හම්බෙන්නේ. ඉතින් ඒ නිසා ඒක හරි වගකීමෙන් කරන්න වෙනවා. ඉතින් මේ වගේ සත්තු ජීවත් වෙන්න ඕනේ. ඒකයි අසිරිය. මරලා විනාශ කරන්න හොඳ නැහැ බලන්නකෝ. ඉතින් දැන් විස වුණත් සතෙක් ජීවිතයක්. එයාගෙන් අපිට හානි වෙනවා. ඒක ආයේ විවාදයක් නෑ. මේ සතෙක් දෂ්ට කරොත් ඕනම කෙනෙක් ප්‍රතිකාර කරගත්තේ නැත්නම් මැරෙනවාමයි. හැබැයි ඉතින් ඒ මැරෙනවා කියලා මේ සතා මරලා දාලා හරියන්නේ නැහැ. අපි දැනගන්න ඕනේ මේ සත්තුත් එක්ක හරියට ගනුදෙනු කරන්න. අපේ සීමාවෙන් ඈතට ගිහින් දාන්න ඕනේ අපේ දරුවෝ ඉන්නවා නම් ඒගොල්ලෝ සෙල්ලම් කරනවා නම් ඒ වටපිටාව නිරන්තරයෙන් පිරිසිදු පිළිවෙලකට තියාගන්න ඕනේ. ගෙවල් ආශ්‍රිතව ගෙවල් ඇතුළත මේ වගේ සත්තුන්ට රැඳෙන්න තියෙන ඉඩකඩ අපි අහුරන්න ඕනේ. එතකොට මේගොල්ලෝ රැඳින්නේ නැහැ. දැන් එතන හනසුගොඩ දිරපත් වෙලා එතන හුඹහක් හැදිලා තිබ්බ නිසා මේ සතා හිටියේ. එහෙම නැත්තම් මෙයා ඉන්නේ නැහැ. ඉන්න හේතුවක් නැහැ. මෙයා එනවා යනවා. සාමාන්‍ය ඕගොල්ලන්ගේ වත්තේ තමයි මේගොල්ලෝ මෙයා එහාට මෙහාට පරිසරය ආහාර හොයාගන්නේ අවට වටපිටාවෙන්නේ. එතකොට මේ සතා රැඳෙන්න හේතුව එතනේ මෙයාට ඉන්න පුළුවන් වාතාවරණ තිබ්බ නිසා. සාමාන්‍ය අදි පහමාරක් හැක් විතර වගේ වර්ධනය වෙලා ඉන්නේ. හරිම දෙකුම් කළු. හරි සතා මේ දැකලා මරන්න නැතුව දැනුවත් කරාට ගොඩාක් ස්තුති. දැන් ඉතින් මේ ගැලවිලා යන්නයි උත්සාහ කරන්නේ. ඔහොම තමයි ඉතින්. ටිකක් එයාගේ ප්‍රතාපවත් බව බල පුළුවන් කාර බව පෙන්වන්න ඉපය. හරි මලස්සනයි නාගයා නේද? හරි මම එනවා මෙයාව අරගෙන යන්න. ඒ බෑග් එකේ ගොඩක් කරලා සත්තු දාලා තියෙන ඉව තියෙනවනේ. ඔව්. හරි වැඩේ යන්නේ හරි වැඩේ කරගත්තා අල්ලගත්තා. ඔව් ඔව් ඥානේ මම දුවගේ නාම ගෙදරද? ඔව් මේ ඈ ඥානේ. ඔව් අඩි පහමාර කයක් ගෙදර දිගයි. ඔව් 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 කියලා වැඩන්න අපි යනවා. සත්තුන් වලට වලට આવත් මරන්න එපා කියන පණිවිඩය තමයි මට දෙන්න තියෙන්නේ. ඕනෑම වෙලාවක කතා කරන්න මට
Evila sata aing karala den. Mama ge number illa ganne na. Mama ga number idre ege yati illa. Ini gal di kain kelada. Hari. Ini nggak begini. Hari. Lembar ini pasti kamu bisa kamu.